දිගු වෙලාවක් වාහනේ එකම තැන නවත්තලා තියෙන එක මේ දවස්වල හැමෝටම ප්‍රශ්නයක් වෙලා තියෙනවා. ඉතින් අපි කෙටියෙන් කතා කරන්න හදන්නේ මේ වගේ තත්වයකදී වාහනේ ආරක්ෂා කරගන්නේ කොහොමද කියලා. මෙතනදී දිගු වෙලාවක් කියලා අදහස් කරන්නේ අපි පැය කීපයක් නන් නෙමෙයි. දිගු වෙලාවක් කියන්නේ දවස් කීපයක් එකම තැන වාහනේ නවත්තන්න සිද්ධ වෙලා තියෙනවා නම්. මේ වීඩියෝ එක පුරාවට අපි වාහනේ බැටරි එක, එන්ජින් එක, ඉන්ටීරියර්, බොඩි ඒ වගේම අනිත් කොටස් ආරක්ෂා කරගන්නා කරගෙන බොහොම සරලව කියනවා. මුලින්ම අපි කතා කරමු වාහනේ බැටරි එක ගැන. දවස් කීපයක් වාහනේ එකම තැන නවත්තලා තියෙනවා නම් ගොඩක් අය හිතන ප්‍රශ්නේ තමයි වාහනේ බැටරි එක බහිද කියලා. දෛනිකව පාවිච්චි කරපු වාහනයක් නම් වාහනේ බැටරි එකේ performance ගැන ඕගලන්ට අවබෝධයක් තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් වසරකට වඩා පැරණි නම් බැටරිය දාලා පොඩ්ඩක් බැටරි එක ගැන අවධානයෙන් ඉන්න එක නම් හොඳයි. වාහනේ බැටරි ගොඩක් වීක් කියලා ඕගලන්ට හිතනවා නම් බැටරි එක ඩිස්කනෙක්ට් කරලා තියන්න පුළුවන් වාහනේ අනිත් කොටසුත් එක්ක. ඉතින් මේ වගේ තත්ත්වයක් හැම වාහනයකටම අවශ්‍ය වෙන්නේ නැහැ. වාහනේ එකම තැන තිබුණත් දවස් දෙකකට විතර සැරයක් වාහනේ ස්ටාර්ට් කරන්න පුළුවන් නම් ස්ටාර්ට් කරලා විනාඩි 10ක් 15ක් වගේ වාහනේ ස්ටාර්ට් එකේ තියලා ඕෆ් කරන්න පුළුවන් නම් මේ බැටරි එක ප්‍රශ්නයක් ඇත්තටම සිද්ධ වෙන්න තියෙන හැකියාව අඩුයි. හදිසියවත් වාහනේ ස්ටාර්ට් කරද්දී බැටරි එක බහැලා තිබුණොත් වාහනේ ජම්ප් ස්ටාර්ට් කරන්න උත්සාහ කරනවා නම් ටිකක් අවධානයෙන් කරන්න ඕනේ. මොකද නවීන වාහන ගොඩක් ඒවා විශේෂයෙන් හයිබ්‍රිඩ් වාහනවල ජම්ප් ස්ටාර්ට් කිරීම නිෂ්පාදකයා අනුමත කරන්නේ නැහැ. ඒ වගේ වෙලාවට බැටරි එක වාහනයෙන් ඩිස්කනෙක්ට් කරලා එහෙම නැත්නම් ගලවලා අපි charge කරන ස්ථානයකින් හරි නැත්නම් වෙනත් වාහනයකට සම්බන්ධ කරලා හරි charge කරලා නැවත සවි කරලා පණ ගන්නවන එක තමයි හොඳම වැඩේ. ඊළඟට අපි කතා කරමු වාහනේ එන්ජින් එක ගැන. ඉතින් දිගු කාලයක් වාහනේ සාමාන්‍යයෙන් නවත්තලා තියෙනවනේ එකම තැනක අපි භාවිතා කරන එන්ජින් ඔයිල් එක ගැන සැලකිලිමත් වෙන්න ඕනේ. මේ ගැන අපි විශේෂයෙන්ම කලින් වීඩියෝ එකේ කතා කරා. එන්ජින් ඔයිල් අපි සින්තටික්, සෙමි සින්තටික් වගේ වර්ගවලින් මිලදී ගන්නවනම් මේ දේවල් අපිට තීරණය කරන්න වෙන්නේ වාහනේ නවත්තලා තියෙන කාලය, වාහනේ ධාවනය කරන ප්‍රමාණය අනුව මත. තාක්ෂණික වශයෙන් අපි හඳුන්වනවා මෙතනදී ඔයිල් ස්ලජ් වෙනවා කියලා. මේකෙදි ඔයිල් වල තියෙන දේවල් ඩිපොසිට් වෙනවා. එහෙම නැත්නම් තැම්පත් වීමේ හැකියාවක් තියෙනවා. මේ දේවල් සලකලා බලලා තමයි ඔයිල් මාරු කරන්න ඕනේ. ඉතින් සාමාන්‍යයෙන් වාහනේ පාවිච්චි කරනවා නම් මේ දේවල් ගැන ලොකුවට හිතන්න ඕනේ නැහැ. අපිට පුළුවන් දවස් දෙකකට සැරයක්වත් වාහනේ ස්ටාර්ට් කරලා වාහනේ නියමිත උෂ්ණත්වයට ළඟා වෙනකන් තියලා විනාඩි 10 15 ස්ටාර්ට් කරලා අපි කලින් කිව්වා වගේ වාහනේ ටිකක් වෙලා තියලා එන්ජින් එක ඕෆ් කරන්න. ඒතකොට ඔයිල් වල ප්‍රශ්නයක් ඇත්තටම ඇති වෙන්නේ නැහැ. නමුත් ස්ටාර්ට් කරනවත් හැකියාවක් නැතුව වාහනය සතියක් විතර කම කාලයක් තියෙනවනම් විශේෂයෙන් නැවත ධාවනයේදී මේ ඔයිල් ගැන සැලකිලිමත් වෙන්න වෙනවා. එන්ජින් එක ගැන කතා වෙනවා නම් තව කියන්න ඕනේ විශේෂ දේවල් කීපයක්ම තියෙනවා. විශේෂයෙන්ම මීයෝ වගේ සත්තුන්ගෙන් එන්ජින් එකට වෙන්න පුළුවන් හානිය අපි අවම කරන්න ඕනේ. මෙම හානිය අවම කරන්න කටයුතු කරනකොට අපි විශේෂයෙන් එන්ජින් ගැන අවධානයනුත් ඉන්න ඕනේ. ඊට අමතරව සතුන්ට ඇතුළු විය හැකි ස්ථාන අපිට ආවරණය කරන්න පුළුවන්. මේක ඉතින් සම්පූර්ණ එන්ජින් එක කවර් කරන්න අපිට බෑ. නමුත් එන්ජින් එක ඇතැම් ස්ථානවල වාහනේ AC එකට වගේ මියෝ ඇතුළු වෙන්න හැකියාවක් තියෙනවා. මේ දේවල් නවීන තාක්ෂණයත් එක්ක අපිට ආවරණය කරන්න පුළුවන්. විශේෂයෙන් සමහර වාහන අලුත් වැඩියා කරන ස්ථාන වලින් මේවා දැල් වලින් ආවරණය කරනවා. ඉතින් දැන්ටමත් එම කළා තියෙනවා. ඔයගොල්ලන්ට බය වෙන්න දෙයක් නැහැ. නමුත් මීට අමතරව එන්ජින් එකේ අනිත් කොටස් ගැන අවධානයෙන් ඉන්න. විශේෂයෙන් වයර් කොටස් ගැන මේවා මීයන් විසින් කාදවන්න පුළුවන්. තව දෙයක් තමයි ගොඩක් අය එන්ජින් එක පිරිසිදු කරන්න උත්සාහ කරනවා වාහනේ එකම තැන නවත්තලා තියෙනවා. ඉතින් පිරිසිදු කිරීම වාහනේ ගැන හොඳ අවබෝධයෙන් කරන්න ඕනේ. පිරිසිදු කිරීමේදී සම්පූර්ණයෙන් ඒ වාහනේ වතුරෙන් හොදන්නේ නැතුව, එහෙම නැත්නම් එන්ජින් එක වතුරෙන් හොදන්නේ නැතුව තමයි බ්‍රෂ් එකකින් උඩ කොටස පිරිසිදු කරන්න පුළුවන්. එන්ජින් එක සම්පූර්ණයෙන් වතුරෙන් හොදනවා නම් ගොඩක් අවධානමක් ගන්න ඕනේ වැඩක්. ඉතින් වාහනේ ගැන හරි අවබෝධයක් තියෙනවා නම් ඒ දේ කරාට කමක් නැහැ. වාහනේ එකම තැන ගොඩක් වෙලා නවත්තලා තියෙනවා නම් එන්ජින් එක හේරීම කියන එක ගොඩක් අත්‍යවශ්‍ය නොවන කාරණයක් වෙන්න පුළුවන්. විශේෂයෙන් කතා කරන්න ඕනේ තව දෙයක් තමයි වාහනේ ඉන්ධන ටැංකිය. ඉතින් ටික කාලයක් වාහනේ එකම තැන නවත්තලා දෙනවා නම් ඉන්ධන ටැංකියේ සැලකිය යුතු මට්ටමක ඉන්ධන පුරවන්න අමතක කරන්න එපා. මොකද ටික පරණ වාහන යන වාහනේ ඉන්ධන ටැංකිය මල බැඳෙන්න හැකියාවක් තියෙනවා. එහෙම නැති වුණත් නවීන වාහනයක් නම් වාහනේ ඉන්ධන ටැංකියෙන් 4න් 3ක වගේ ප්‍රමාණයක්වත් අඩුම තරමේ ඉන්ධන ගබඩා කරලා තියෙන්නේ. ඊට අමතරව වාහනේ ස්ටාර්ට් කරලා ඉස්සරහට පස්සට ගන්න හැකියාවක් තියෙනවනේ පොඩ්ඩක් වාහනේ ස්ටාර්ට් කරලා ඉස්සරහට පස්සට ගන්න. මේකදී ඉන්ධන ටැංකිය වටා ඉන්ධන ගමන් කරන නිසා ඔයගලන්ට මලකඩ කැමේ තියෙන හැකියාව අවම කරගන්න පුළුවන්. ඊළඟට අපි බලමු වාහනේ ටයර්. ඉතින් ටයර් ගැන කතා කරනකොට විශේෂ දෙයක් තමයි ටයර් වල හුලං තත්ත්වය අනිවාර්යෙන් පරීක්ෂා කරලා තියන්න ඕනේ. මොකද වාහනේ ගොඩක් කාලයක් එකම තැන තියෙනවනම් හුලං මට්ටම අඩුවීමක් වෙන්න පුළුවන්. මෙතනදී අපි කිව්වත් වගේ වාහනේ ස්ටාර්ට් කරලා ටිකක් ඉස්සරහට පස්සට ගන්න පුළුවන් නම් ඇත්තටම හොඳයි. මොකද වාහනේ ඇතුළේ තියෙන රේසර් ඒ වගේම බ්‍රේක් වගේ කොටස් වල ක්‍රියාකාරීත්වය ටිකින් ටික සිද්ධ වෙන නිසා මේවා එක දිගට එකම තැන තියෙනකොට ක්‍රියාත්මක වීමේ යම් යම් දුර්වලතාවයන් ඇතිවීම මේ ක්‍රමේ නිසා මග හරවා ගන්න පුළුවන්. දිගු කාලයක් වාහනේ එකම තැන නවත්තලා තිබුණා නැවත පණ ගන්න වෙන සිද්ධ වෙනවා කියලා ඔයගලන් දන්නවනේ. ඔයගලන්ට පාවිච්චි කරන්න පුළුවන් හොඳම දෙයක් තමයි වාහනේ හුලං ගහන්න පුළුවන් ඉලෙක්ට්‍රොනික උපකරණයක්. මොකද ඇතැම් වෙලාවට වාහනේ එකම තැන නවත්තලා තිබිලා ඔයගලන් වාහනේ ගෙනියන්න හදනකොට වාහනේ හුලං මට්ටම අඩු වෙලා තියෙන්න පුළුවන්. ඒ වෙලාවට ඇත්තරම පිළිසරණක් නැති වෙනවා.
මීළඟට අපි බලමු වාහනේ ඉන්ටීරියර් කොහොමද අපි මේන්ටේන් කරන්න කියලා. ඉතින් සාමාන්‍යයෙන් ටිකක් කල් වාහනේ නවත්තලා තියෙනවා නම් වාහනේ ඇතුළට නැග්ගාම ඕගලන්ට අපි කියනවා බෑඩ් ස්මෙල් එකක්. එහෙම නැත්නම් පොඩි දුර්ගන්ධයක් වාහනේ ඇතුලෙන් හමන්න පුළුවන්. මේකට හේතුව තමයි කාලයක් වාහනේ AC එක ක්‍රියාත්මක නොකර තිබීම හා වාහනේ අවුවට ඒ වගේ දේවල් වලට එක්ස්පෝස් වෙන්නේ නැතුව නැත්නම් නිරාවරණය වෙන්නේ නැතුව තියෙන එක. මේ තත්ත්වය අපි කොහොමද මගහරවා ගන්නෙ? මේකට අපි කලින් කිව්වා වගේ වාහනේ ස්ටාර්ට් කරාම AC එක වගේ අනිත් කොටස් ක්‍රියාත්මක කරලා බලන්න. විශේෂයෙන් AC එක විතරක් නෙමෙයි. හෙඩ්ලයිට්ස්, ඩිම් ලයිට්ස්, ස්පාර්ක් ලයිට්ස් ඒ වගේ හැම ඔප්ෂන් එකක්ම වාහනේ ක්‍රියාත්මක කරලා බලන්න කෙටි කාලය තුල. නවත්තලා තියෙන කාලය තුල යම්කිසි එයාර් ෆ්‍රෙෂනර් එකක් පාවිච්චි කරන්න පුළුවන් වාහනේ ඇතුළට ස්ප්‍රේ කරන්න වගේ. මොකද වාහනේ තියෙනකොට මේ ලැබෙන දුර්ගන්ධය මේකෙන් සම්පූර්ණයෙන් පහ වෙලා යනවා. මීට අමතරව හැමෝම පුරුදු වෙලා තියෙන වාහනේ පිරිසිදු තියාගන්න. ඉතින් පිරිසිදු තියාගන්න එක හැම අතින්ම හොඳයි. නමුත් ලෙදර් ඉන්ටීරියර් තියෙන වාහනයක් නම් ඔයගොල්ලන් සාමාන්‍යයෙන් ලෙදර් ප්‍රොටෙක්ටිව් මොන හරි ක්‍රීම් එකක් පාවිච්චි කරනවා ලෙදර් සීට්ස් වලට එහෙම ඒකත් ආලේප කරන්න අමතක කරන්න එපා. ඉන්ටීරියර් ගැන කියනකොට කියන්න ඕනේ තව දෙයක් තියෙනවා. වාහනේ විශේෂයෙන් AC එක වගේ ක්‍රියාත්මක කරාම පොඩක් සවන් දෙන්න AC එක ක්‍රියාත්මක වෙන නිසිපර සිද්ධ වෙනවද කියලා. මොකද මේ දේවල් ගොඩක් වෙලාට ඇති වෙන්නේ වාහනේ AC පද්ධතියට පහසුවෙන්ම මීයන්න ඇතුළු වුණාම. ඉතින් මීයන්න ඇතුළු වීම තත්ත්වයක් උඩ AC ක්‍රියාත්මක වීම AC එකෙන් අපි එන වාත ධාරාව ඒ වගේම වාහනේ ඇතුළෙන් යම්කිසි ශබ්ද බද්ද හෙන්න පුළුවන්. ඉතින් මේ වගේ තත්ත්වයක් ඇති නොවෙන්න විශේෂයෙන්ම ඉන්ටීරියර් ගැන සැලකිලිමත් වෙන්න ඕනේ. මීයන් වගේ සතුන්ගෙන් වෙන හානියවම කරගන්න ගොඩක් අය විවිධාකාර ක්‍රම පාවිච්චි කරනවා. සමහර අය කපුරු බෝල පාවිච්චි කරනවා. සමහර අය මීයන් ඇතුළු වෙන ස්ථාන වහනවා. ඉතින් මේ වගේ විවිධාකාර ක්‍රම වලින් මේක පාලනය කරගන්න පුළුවන් නම් ලොකු දෙයක්. ඊළඟට අපි බලමු වාහනේ එක්ස්ටීරියර් එක. එහෙම නැත්නම් බොඩි එක කොහොමද අපි සෑහෙන කාලයක් එකම තැන නවත්තලා තියෙනවා නම් පරිස්සම් කරගන්න කියලා. ඉතින් සාමාන්‍යයෙන් අපි හැමෝම වගේ පුරුදු වෙලා තියෙනවා වාහනේ දිගු කාලයක් එතන නවත්තලා තියෙනවා නම් බොඩි වොෂ් කරලා පිරිසිදු තියාගන්න. වාහනේ බොඩි වොෂ් කරනවා වගේම සමහර අය පුරුදු වෙලා තියෙනවා කා කවර්ස් එහෙම නැත්නම් ආවරණ වලින් වාහනේ ආවරණය කරලා ආරක්ෂා කරගන්න. මේකේ සමහර අය මුහුණ දීලා තියෙනවා ප්‍රායෝගික ගැටලුවක්. ඒ කියන්නේ දිගු කාලයක් වාහනේ ආවරණය කරලා තියෙනකොට වාහනේ තින්ත මත එහෙම නැත්නම් වාහනේ බොඩි එක මත යම් පැල්ලම් ඇතිවීම දකින්න ලැබිලා තියෙනවා. කෙසේ වුණත් වාහනේ දිගු කාලයක් සූර්යාලෝකයට ඍජුව නිරාවරණය නොවන ආකාරයට නවත්තලා තියන්න පුළුවන් නම් ඇත්තටම හොඳයි. අපි මතු පිටින් වාහනේ හොදනවා වගේම වාහනේ යට කොටසත් පිරිසිදු කරන්න වග බලා ගන්න ඕනේ. ඉතින් සෑහෙන කාලයක් වාහනයක් මෙතන නවත්තලා තියෙනවා නම් වාහනේ සම්පූර්ණයෙන් පිටත වගේම යට කොටසත් පිරිසිදු කරලා වාහනේ නවත්තලා තියන්න අමතක කරන්න එපා. ඔබ වාහනේ නිවසේ නවත්තලා දිගු ගමනක් එහෙම නැත්නම් විදේශගත වීමක් වගේ සිද්ධ වෙලා තියෙනවා නම් මේ දේවල් ප්‍රායෝගිකව කරන්න අමාරු වෙන්න පුළුවන්. නමුත් ඒවයි තත්වයකදී තවත් අවධානය යොමු කළ යුතු වැදගත් සාධක කීපයක් තියෙනවා. මේ දේවල් තමයි වාහනේ ලයිසන් ඉන්ෂුරන්ස් වගේ දේවල්. සාමාන්‍යයෙන් මේ දේවල් ගැනත් අවධානය යොමු කළා මේ වගේ දේවල් යවත් කාලීන කරලා පවත්වාගෙන යන්න පුළුවන් නම් හදිසිය වාහනේ ධාවනය කරන්න ආරම්භ කරන අවස්ථාවේ කිසිම අපහසුතාවයකින් තොරව එහෙම නැත්නම් කිසිම ප්‍රශ්නකින් තොරව වාහනේ ධාවනය කරන්න පුළුවන්. මේ වීඩියෝ එකේ සාරාංශයක් විදිහට අපි අන්තිමටම කියනවා නම් වාහනේ හැම කොටසක් ගැනම අවධානයෙන් ඉන්න එක වැදගත්. හැකි සෑම අවස්ථාවකම වාහනේ එක දිගට නවත්තලා තියෙනවා. ඉතින් අපි කිව්වත් වගේ දවස් දෙකකට සැරයක්වත් වාහනේ පාන ගන්නවලා විනාඩි 15ක් 20ක්වත් ස්ටාර්ට් එකේ තියන්න. මේකෙදී ඕගොල්ලන් වාහනේ ඉලෙක්ට්‍රොනික කොටස් ක්‍රියාත්මක කරන්න උත්සාහ කරන්න නැතුව තියන්න පුළුවන් නම් හොඳයි. ඊට අමතරව සතියකට සැරයක්වත් වාහනේ සෑම ඉලෙක්ට්‍රොනික කොටසක් මේ කියන්නේ AC එකේ ඒවා කොටස් ක්‍රියාත්මක කරලා බලන්න. අපි අවධාරණය කළා වගේම වාහනේ දිගටම වහලා තියෙනවා නම් ආවරණයකින් පොඩ්ඩක් වාහනේ විවෘත කරලා ඇතුළ බලන්න උත්සාහ කරන්න දවස් දෙකකට සැරයක්වත්. මොකද අපි කිව්වා වගේ තින්තවල යම් පැල්ලම් ඇති වීමට වඩා වාහනේ අභ්‍යන්තරයට සතුන් ඇතුළේ වීමට ප්‍රවණතාවය වැඩි වාහනේ සම්පූර්ණයෙන්ම ආවරණය කරලා තියෙන අවස්ථාවලදී. ඒ වගේ අවස්ථාවන් අපි හැකියතාක් අවම කරන්න උත්සාහ කරන්න ඕනේ. ඉතින් අපි කිව්ව මේ හැම දෙයක්ම ප්‍රායෝගිකව සිද්ධ කරන්න අමාරු වෙන අවස්ථාවක් ඔයගලන්ට ලැබෙන්න පුළුවන්. එහෙම නැති වුණත් පුළුවන් උපරිමයෙන්ම උත්සාහ කරන්න වාහනේ අඩුම තරමේ පණ ගන්නවන්න. මේක දවස් 2-3කට සැරයක්වත් කරන්න පුළුවන් නම් ඇත්තටම ගොඩක් ප්‍රශ්න අවම වෙනවා. ඉතින් ඒ වගේ ඔයගලන්ට තියෙන ප්‍රශ්න අපේ කමෙන්ට් සෙක්ෂන් එකේ අපිත් එක්ක බෙදා ගන්න. එහෙම නැත්නම් අපේ Facebook වීඩියෝට එකතු වෙලා අපිට ප්‍රශ්න යොමු කරන්න. අපේ ටීම් එක ලෑස්තිලා ඉන්න ඔයගලන්ට මේ ප්‍රශ්න වලට උත්තර ලබා දෙන්න. මේ වීඩියෝ එක හැකියක්මනින් සකස් කරලා අපි channel එකට දාන්න අපි යොමු වුණේ ඇත්තටම අපේ subscribersලාගේ ඉල්ලීම මත. ඉතින් අපිට ගොඩක් අය මැසේජ් කරලා තිබුණා මේ වගේ දේවල් ගැන ප්‍රශ්න කළා. ඒත් එක්කම අපි තීරණය කරා හැකියක්මනින් මේ දේවල් සම්බන්ධ වීඩියෝ එකක් කරලා අපේ channel එකට යොමු කරනවා කියලා. ඉතින් ඒ ඉල්ලීම් කරපු හැමෝටම අපි ස්තුතිය පළ කරනවා. ඒ වගේම ඔයගලන්ට තියෙන ප්‍රශ්න අපිට යොමු කරොත් අපිට පුළුවන් ඒවට විසඳුම් අපේ පැත්තෙනුත් ලබා දෙන්න. අපේ channel එක පුරාවටම මේ වගේ වැදගත් දේවල් ගැන වීඩියෝස් ගොඩක් දකින්න තියෙනවා. විශේෂයෙන්ම වාහනේ බෙල්ට්ස් ගැන වාහනේ බ්‍රේක්ස් ගැන මේ හැමදේම තියෙන වීඩියෝස් එකතු වෙලා ඔයගලගේ අදහස් යෝජනා අපිත් එක්ක බෙදා ගන්න. එහෙනම් නැවතත් මේ වගේ වීඩියෝ එකෙන් හම්බ වෙනකන් අපි ගිහින් එන්නම්. එක දුන හැමෝටම බොහොම ස්තුතියි. අපි හයිටෙක් SL ටීම් එක